හලෝ, කොහොමද ඉතින්? අද පොඩ්ඩක් කතා කරන්න හිතුණා මේ අර මේ දවස්වල මේ යනවා හොඳ සින්දුවක්. සක්කිලියා, කුපාඩියා, එතකොට වල්බල්ලා, ගෑනු හොරා. ඇත්තටම මේ බං උඹලට මේ දාන්න දේවල් නැද්ද බං මේකට? ඈ? අඩෝ නියම සක්කිලි උඹලා තමයි බං. උඹලා තමයි නියම සක්කිලි. උඹලා මේ සමාජය දැන් ටිකක් එහෙන් මෙහෙන් හැදීගෙන එනවා. උඹලා ඒකත් නැති කරලා දාන්න තමයි හදන්නේ. උඹලා තමයි නියම සක්කිලි. යකෝ උඹලා හරියට හිටියා නම් මිනිස්සු සක්කිලි වෙන්නෙත් නෑ. මිනිස්සු වල්බල්ලෝ වෙන්නෙත් නෑ. ඈ කුපාඩි වෙන්නෙත් නෑ. උඹලගේ තියෙන දේවල් හින්දා තමයි මෙහෙම මේ සමාජයක් ඇති වෙලා තියෙන්නේ. තවත් උඹලා ඒක දිගටම කරගෙන යන්න තමයි හදන්නේ. උඹලා තමයි බං නියම සක්කිලි. ඈ නියම සක්කිලි උඹලා. උඹලට වෙන දේවල් දාන්න දෙයක් නැද්ද? තොපේ අම්මලා තාත්තලා කවුරුවත් නැද්ද? ඈ එතකොට සහෝදර සහෝදරියෝ ළමයි දරුවෝ නැද්ද? ආ උඹලා තමයි එතකොට නියම සක්කිලි. උඹලා තමයි මේ සමාජය විනාශ කරන්නේ. සක්කිලි හැත්ත.